අද අපි හදන්නේ සුදු කැකුළු ඉඳිආප්ප. මුලින්ම අපි ස්ටීමර් එකට වතුර එකක් උණු කරගෙන ඊට පස්සේ ඉඳිආප්ප තට්ටු වල හොඳට අපි තෙල් ටිකක් ගා ගන්නවා. මේ ඉඳිආප්ප පිටි එක ඇල් වතුරෙන් මිශ්‍ර කරන එකක්. ඉඳිආප්ප පිටි කෝප දෙකක් භාජනයකට දාගෙන අපි ඒකට ලුණු තේ හැන්දක් එකතු කරනවා. මේකට අපි ඇල් වතුර ටික ටික එකතු කරන ගමන් තමයි හොඳට කලවම් කරගන්න ඕනේ. වතුර අපි එකපාර එකතු කරන්නේ නැහැ. වතුර ටික ටික එකතු කරන ගමන් ටික ටික කලවම් කරන්න. මේ ගානට ආවට පස්සේ අපි වතුර දාන එක නවත්තලා හොඳට පිටි ටික එකට එකතු වෙනකන් කලවම් කරනවා. පිටි ඉතුරු තියෙනවා නම් අපි අතින් වතුර ටිකක් ඉහලා ආයෙත් කලවම් කරගන්නවා. මෙන්න මේ ගානට මෙන්න මේ පදමට එනකොට අපේ ඉඳිආප්ප මිශ්‍රණය හරි ගානට අනලා තියෙන්නේ. බලපුවම අතේ ඇලෙන නොඇලෙන පදම තමයි මේකේ හරිම ගාන. ඉඳිආප්ප තට්ටු අරගෙන ඒකට අපි හිමීට ඉඳිආප්ප වක් කරගන්නවා. මේ පදමට අපි ඉඳිආප්ප මිශ්‍රණය හදාගත්තාම ඉඳිආප්ප මිරිකන්න කිසිම අමාරුවක් නැහැ. මේ ගානට වට දෙක තුනක් කරකව ගන්නවා අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ ඊළඟ තට්ටුව තිබ්බහම ඊළඟ ඉඳිආප්ප අතරට තමයි අපි වක් කරගන්න ඕනේ. දැන් අපි වතුර එක හොඳට නටනකොට ඉඳිආප්ප ටික ස්ටීම් එකෙන් තියලා විනාඩි 5ක් 6ක් වගේ අපි මේක ස්ටීම් කරගන්නවා. විනාඩි 5-6කට පස්සේ අපි මේක පියන ඇරලා ඉඳිආප්ප ඇඟිල්ලෙන් ටිකක් තද කරලා බලපුවාම ඇතුළට එබිලා හිටින්නේ නැත්තම් සොෆ්ට් එකට තියෙනවා නම් ඉඳිආප්ප හොඳට තැම්බිලා. ඔයාලත් මේ ක්‍රමයට ඉඳිආප්ප හදලා බලන්න. ලේසි, ඉක්මන්, හරිම රසයි. ඒත් එක්කම අපේ YouTube channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් තවත් රසවත් කෑමක් එක්කලා ආයෙත් හම්බ වෙමු.